මම ඇවිල්ලා ඉන්නේ දියුළුම උඩහට. මේ එන්න පාරවල් කීපයක්ම තියෙනවා. කොළඹ ඉඳන් එනවා නම් ලේසිම පාර තමයි කොළඹ බදුල්ල පාරේ ඇවිල්ලා බෙරගලින් දකුණට හරවලා වැල්ලවාල් පාරේ එන එක. උඩ දියුළුමට යන්න තවත් පාරක් තමයි බණ්ඩාරවැල පාරෙන් එන එක. බණ්ඩාරවැල, පූනාගල, කොස්ලන්ද පාරෙන් එන්නත් අපිට පුළුවන්. වැල්ලවාල් එනවා නම් වැල්ලවාල් කොස්ලන්ද පාරෙන් එන්නත් පුළුවන්. අපි ආවේ බෙරගලින් වැල්ලවාල් පාරේ කොස්ලන්ද පහු කරගෙන නාවලෙන් වමට හැරුණම මැප් එකේ වටනදී ෂෝට්කට් එකක් තියෙනවා. එහෙම ආවට පස්සේ අපිට කිලෝමීටර 1ක පමණ නැග්මක් විතරයි තිබ්බේ.